හරි ළමයි මේ පළවෙනි ගාන බලා ගන්නකො ප්‍රිමයින් ටෙස්ට් දෙවෙනි එකේ 14 17 20 මෙම රටාවේ ඊළඟ පද දෙක ලියන්න කියලා දෙනවා. හරි පළවෙනි ගාන තියෙනවා 14 17 20 කියලා සංඛ්‍යා රටාවක් තියෙනවා. හරිද? එයාගේ ඊළඟ පද දෙක ලියන්න කියලා තියෙනවා. කොහොමද කරන්නේ? මුලින්ම මේ සංඛ්‍යා රටාවේ පොදු අන්තරය ගන්න. කීයද පොදු අන්තරය? පොදු අන්තරය කියන අනුයාද පද දෙකක් අතර වෙනසනේ. පොදු අන්තරය මම හොයා ගන්නම්. පොදු අන්තරය කීයද? අනේ මම 17යි 20යි ගන්න. එහෙනම් පසුපදයේ රින පෙර පදයේ පොදු අන්තරය කීයද? ධන 3යි. 3යි හරිද? පොදු අන්තරය 3යි. හරිද? ධන 3යි. දාන්න ඕනේ නැහැ 3යි. ඊළඟ පදේ එහෙනම් 14ට 3ක් එකතු වෙලා 13, 17ට 3ක් එකතු වෙලා 20 වුණා. 20ට 3ක් එකතු වෙලා කීයද? 23යි. ඊට පස්සේ 23ට 3ක් කියලා 26යි. ඊළඟ පද දෙක 23යි 26යි. හරිද? දෙවෙනි එක බලන්නකො. දෙවෙනි එකේ තියෙනවා මේ මොනවද? දිවිමය සංඛ්‍යා දෙකක් තියෙන්නේ. ඒව දෙක එකතු කරන්න කියලා කියනවා. හරිද? බලා ගන්නකො. දැන් මේ දශමයේ සංඛ්‍යා තියෙද්දි හරිද? දශමයේ සංඛ්‍යා තියෙද්දි එයාගේ මේ බලන්න ඔයාලා දන්නවා පොඩි කාලේ වෙන එහෙම ගණ කරාමුවක් ඇඳලා මෙයාට මෙතන එක ස්ථානය මෙතන 10 ස්ථානය මෙතන 100 ස්ථානය එහෙම තියෙනවා කියලා හිතන්නකො. මේ පළවෙනි එක ස්ථානය ඊට 10 ස්ථානය 100 ස්ථානය 10 ස්ථානය එහෙමනේ යන්නේ. මෙන්න මෙහෙම මං ගහගත්තා. හරිද? මෙන්න මේ ඝන කරාමුවේ හරි මේ එකට දාන්න පුළුවන් උපරිම ගෝල කීයද? අපි දැන්නේ 10යිනේ 1යි 2යි 3යි 4යි 10යි 9යි 3යි 4යි 5යි 6යි 7යි 8යි 9යි 9යි. හැබැයි දැන් අපි මේකට තව බෝල් මෙතන මේ තියෙන්නේ 9. මේ එකට 9ක් තමයි බැරිමුණ දාන්න ඕන. තව එකක් දැම්මම මොකද වෙන්නේ? තව එකක් දානවා. 10ක් වෙනවා. මේ පැත්තේ 10ක් තියන්න පුළුවන්ද? බෑ. එහෙනම් මේ ඔක්කොම මේ පැත්තෙන් අයින් වෙලා මේ පැත්තට එකක් යනවා. තේරුණාද? 10යි. එතකොට ඔන්න ඔය මේ දශමයේ සංඛ්‍යාවල තේරුණාද? ඔය වගේ තමයි දිවිමය සංඛ්‍යාවල. දැන් මේකේ ඔතන එක තියන්න පුළුවන් උපරිම ගාන කියන්නේ 9යි. 10 වුණ ගමන් එකක් මේ පැත්තට යනවා. දිවිමය සංඛ්‍යාවලත් ඔහොමම තමයි. ඒකේ කොහොමද යන්නේ? ඒකේ මෙන්න මේ එක තියන්න පුළුවන් උපරිම ගාන කීයද? 1යි. ඒක දෙකක් වුණ ගමන් එහා පැත්තේ තියෙන එකට යනවා. තේරුණානේ? මේ පැත්තෙන් අයින් වුණා. මේ දෙක එකක් විදියට යනවා මේ පැත්තට. හරි නේද? හරි. මේ අතර දශමයේ සංඛ්‍යාවල 9ක් තියන්න පුළුවන් වැඩිම එකක් තව එකක් එකතු වුණා 10 වෙනතම මේ පැත්තේ අයින් වෙලා එහා පැත්තට එකක් විදියට යනවා. මේකේ මේ දිවිමය සංඛ්‍යාවල උපරිම එකයි තියන්න ඕනේ. ඒ කියන්නේ දෙකක් ගුණ ගම එහා පැත්තට යනවා. හරිනේ? හරි. දැන් බලන්නකෝ. තියෙන එකයි එකතු කරන්න තියෙන්නේ මේ 1.1 හරිද? දිවිමය සංඛ්‍යාව 1.1 1.1 කියන එකට එකතු කරන්න කියලා කියනවා. හරිද? සුළු කරන්න තියෙන්නේ මේ එකතු කිරීමක් තියෙන්නේ. හරි. මේ දිගට තියෙන එක මම මෙහෙම ලියගත්තා. ලේසියිනේ. 1.1 කීයද උත්තරේ? 2යි. 1.1 2යි. හැබැයි දෙකක් මේ පැත්තේ තියන්න පුළුවන්ද? දිවිමය සංඛ්‍යාවල වැඩියෙන්ම තියන්න පුළුවන් 1. 2යි කියන්නේ දෙක වුණ ගමන් එහා පැත්තට එකක් යන්න ඕනේ. එහෙනම් මේ පැත්තේ දෙකනේ තියෙන්නේ. දෙකක් ආව 1.2යි. එහෙනම් දෙක වුණ ගමන් එහා පැත්තට ඒ දෙක යනවා එකක් විදිහට. එහෙනම් මෙතන ඉතුරු බිඳුව. තේරුණාද? හරි. මෙතන දැන් අපිට කීයක් ඉතුරු වෙනවද අලුතෙන්? එකක්. ඇයි එහා පැත්තෙන් එකක් ආවනේ. එකක් ඉතුරු වෙනවා. තේරුණාද? මේ එකයි මේ එකයි 2යි. 2යි මේ බිඳුව ආපහු 2යි. දෙක තියන්න පුළුවන්ද මේ පැත්තේ? බෑ. තේරුණාද? මේ පැත්තේ වැඩියෙන්ම තියන්න පුළුවන් කීයද? 1. එහෙනම් මෙයා බිඳුව වෙනවා. ඒ දෙක එකක් විදියට මේ පැත්තට යනවා.
එයත් එකක් විදිහට දෙකක් ආවනේ. එකක් විදිහට මේ පැත්තට ගියා. හරිද? ඊට පස්සේ මෙන්න මෙයා. දැන් මේ පැත්තට එකක් ආවා. 1.0 ඒකයි මේක ආපහු 2 වෙනවා. එහෙනම් 2යි කියන්නේ මේ පැත්ත දෙකක් තියන්න බෑ. ඒ දෙක අනිත් පැත්තට යන්න ඕනේ දෙකක් ආපහු. දෙකක් එහා පැත්තට ගියා. ඊටු බිඳුවයි. හරි. දැන් මේ පැත්තට එකක් දෙක මේ පැත්තට දෙක කියන්නේ මේ පැත්තට දෙක එකක් වෙනවනේ. මේ පැත්තේ එකක් තියෙනවා. 1 කියද 2යි. අන්න මෙතන දෙකක් තියන්න පුළුවන්ද බෑ. උඩරින් තියන්න පුළුවන් 1යි. එන එහා පැත්තට මේ දෙකම යනවා. එකක් විදියට මේ දෙකම යනවා. හරි. ආපහු මෙන්න මේ පැත්තට එකක් ආවා. වැඩිපුර අතනින්. දැන් 1.0 කීයද? උත්තරේ 1යි. ඕක තමයි උත්තරය. 1.0 තේරුණාද? දිවිමය. හරි. 1.0 පාදයේ දෙකේ පාදයට. හරිනේ. තේරුණානේ? කොහොම තමයි කරන්නේ? උඩරිම මේ පැත්තේ තියන්න පුළුවන් එකක්. එහෙම. එක එකතු කිරීම එක. කීයද? දෙකක් වෙනවනේ දෙකක් තියන්න බෑ. දෙක අනිම බිඳුවයි. ඉතුරු වෙනවා එහා පැත්තට යන එකක්. 1.0. හරිනේ 1.0 එක තියන්න පුළුවන්. තේරුණානේ? බිඳුවයි. එහෙම මේක එකක් කරේට යන්නේ නැහැ. තේරුණානේ? අර වගේ තමයි දශම සංඛ්‍යාවල 10ක් එකතු වුණාම එහා පැත්තට ඒක යනවා වගේ තමයි මේකෙත් දෙකක් එකතු වුණාම එහා පැත්තට දෙකම යනවා. හරි. 4ක් එකතු වුණා 4 ඒවා දෙකක්. එහෙම වෙන්නේ නැහැ. 3ක් ආවොත් තුනක් ආවොත් මොකද වෙන්නේ? එකතුව 3ක් ආවොත් මේ මෙහෙම ආව කියලා 1 එකතුව 3ක් එනවනේ. 1 2යි 3යි. අන්න එකතුව 3යි. මේක දෙකේ ඒවා කීයක් තියෙනවද? 3ට දෙකේ ඒවා එකක් තියෙනවා නේද? 3ට දෙකේ ඒවා එකයිනේ. මේ පැත්තට එකක් යනවා. මේ පැත්ත ඉතුරු කීයද? 1යි. ඉතුරු 1යි. මේ පැත්තට එකක් ආවලු තියෙන්නේ. ඒකයි කොහොමද උත්තරේ එන්නේ? 1 තේරුණාද? හරි. ඒක හරි. ඊට පස්සේ අපි යන් තුන්වෙනි ගානට බලන්නකෝ. තියෙන්නේ 3 රුපියල් 8 බැගින් මිලදීගත් පැන්සල් 50ක් එකක් රුපියල් 12 බැගින් විකුණු වෙලෙන්නෙක් ලැබූ මුළු ලාභය කොපමණද? රුපියල් 8 බැගින් තමයි පැන්සල් ටික මිලදී යන්නේ. පැන්සල් 50ක් අරන් එයා හැබැයි ඒක විකුණන්නේ කීයකටද? 12 බැගින් විකුණනවා. හරි. බලන්නකො තුන්වෙනි එක. දත්ත දීලා තියෙනවා මේ හරි රුපියල් 8 බැගින් මිලදී ගන්න. හරි. 12 බැගින් විකුණනවා. ලැබුම හරි. මුළු ලාභය තමයි අහන්නේ. තේරුණාද? ඕක ක්‍රම දෙකකට හදන්න පුළුවන්. හරිද? පළවෙනි එක තමයි දැන් මෙයාට එක පැන්සලකින් ලැබෙන ලාභය කොහොමද හන්නේ? එක පැන්සලකින් ලැබෙන ලාභය හොයන්නේ කොහොමද ළමයි? ලාභය හොයන්නේ මොකද්ද? විකුණුම් මිලෙන් ගැනුම් මිල අඩු කරනවා. විකුණුම් මිලෙන් ගත් මිල අඩු කරනවා. හරිද? ලාභයේ ඒ ගණන් වල හැම වෙලාවෙම ඉන්නේ වෙලෙන්න. හරිද? විකුණුම් මිලෙන් ගත් මිල අඩු කරනවා. විකුණුම් මිල කීයද මෙතන? 12යි. රුපියල් 12යි අඩු කරනවා ගැනුම් මිල රුපියල් 8යි. කීයද ලැබෙන ලාභය? එක පැන්සලකින් රුපියල් 4ක ලාභයක් තමයි යන්නේ හම්බ වෙන්නේ. තේරුණාද? රුපියල් 4යි ලාභය. මේ එක පැන්සලකින් ලාභය රුපියල් 4යි. එහෙනම් එම නිසා පැන්සල් 50 ගියේ. එම නිසා පැන්සල් 50කින් ලැබෙන මුළු ලාභය නහන්නේ. පැන්සල් 50කින් ලැබෙන මුළු ලාභය කොහොමද හොයන්නේ? එකකින් 4යිනේ. එහෙනම් ඔය වගේ පැන්සල් කීයක් 50ක් එයා විකුණනවානේ. හරි. එහෙනම් 4 50ෙන් ගුණ වෙන්න ඕනේ. කීයද 4 වරක් 50? 4 වරක් 50 200. එයාට ලැබෙන ලාභය රුපියල් 200. තේරුණාද? එහෙනම් වෙලෙන්දා ලැබෙන මුළු ලාභය රුපියල් 200යි. ඔය පළවෙනි ක්‍රමය. දෙවෙනි ක්‍රමය මේක ලේසි. දෙවෙනි ක්‍රමය කරන්න තියෙන්නේ මෙච්චරයි. මෙයා පැන්සල් 50ම
පැන්සල් 50ම ගැනුම් මිල කීයද මෙයාගේ? 8.50න් ගුණ කරන්න ඕනේ. හරිද? ඊට පස්සේ පැන්සල් 50ම විකුණුම් මිල කීයද එන්නේ? 12.50න් ගුණ කරන්න ඕනේ. ඒ දෙක අඩු කරගන්න තරම් හරි. හරිද? පැන්සල් 50ම ගත් මිල එනවා කොහොමද? පැන්සල් 50ම ගත් මිල එනවා 8 ගුණ කිරීම 50යි. කීයද? 8 වරක් 50. 8 වරක් 5 40යි 400යි. රුපියල් 400යි. හරිද? ගත් මිල. ඊට පස්සේ පැන්සල් 50ම විකුණුම් මිල කීයද? පැන්සල් 50 විකුණුම් මිල කොහොමද එන්නේ? බලන්න. 12 ගානේ විකුණන්නේ. 12 ගානේ 50ක් වෙනවා. 12 වරක් 50 කීයද? 12 වරක් 5 60යි රුපියල් 600යි. එම නිසා ලාභය හොයන්නේ කොහොමද ළමයි? විකුණුම් මිලේ මුළු ගැනුම් මිල අඩු කරනවා. 600න් කීයද? 400ක් අඩු වෙන්න ඕන රුපියල් 200යි. එම නිසා ලාභය කීයද? රුපියල් 200යි. හරි නේද? එහෙම ක්‍රම දෙකටම හදන්න පුළුවන්. ලේසි විදියක්. හරි. මේක ලේසි ඉතින්. මොකක් හරි. තුන්වෙනි ගාන බලන්න. අය දිව්‍ය සංඛ්‍යාවක් තියෙන්නේ 47 කියන මේ දශමයේ සංඛ්‍යාවක් තියෙන යාව දිව්‍යමය සංඛ්‍යාවක් ලෙස දක්වන්න කියලා දෙනවා. අන්න හරි. බලමුකෝ. 4 වෙනි ගාන 47 අන්න. මොකද කරන්නේ? දශමයේ සංඛ්‍යාව දිව්‍යමය කරද්දී මෙන්න මේව දෙකෙන් බෙදන්න. දශම සංඛ්‍යාව දෙකෙන් බෙදාන යනවා. 47 දෙකේ ඒවා කීයද? 23. 23 වරක් දෙක කීයද? 46යි. ඉතුරු එකයි. කොහොමද? ඊට ආපහු 23 දෙකෙන් බෙදෙනවා කීයද? 11යි. 11 වරක් දෙක 22යි. ඉතුරු එකයි. 11 දෙකෙන් බෙදෙනවා 5යි. 5 වරක් දෙක 10යි. ඉතුරු එකයි. 5 දෙකෙන් බෙදෙනවා. හරි. 5 දෙකෙන් බෙදෙනවා කීයද? 5 දෙකෙන් බෙදපුවාම 2යි. හරි. 5 දෙකෙන් බෙදපුවාම 2යි. දෙවරක් 2 4යි. ඉතුරු 1යි. හරි. ඊට පස්සේ මේ 2 දෙකෙන් බෙදනවා. උත්තරේ කීයද? 1යි. ඉතුරු කියලා ඉතුරු බිඳුවයි. හරි. මේ එක බිඳුව වෙනකම් බෙදාන යන්නේ. දෙකට මේ එක දෙකෙන් බෙදන්න ඕනේ. එකට දෙකේ ඒවා බිඳුවයි. ඉතුරු 1යි. ඔය තමයි උත්තරේ එන්නේ. මේ යට ඉන්න ඊට පස්සේ අපි ලියාන යනවා. මේ මෙතන බිඳුව වෙනකම් බෙදන්න. හරි. සමහර අය මෙතන එකකින් නවත්තන එහෙමත් පුළුවන්. එහෙම වුණොත් එක බිඳුව මෙහෙම ගන්න ඕනේ. දැන් මම ගන්න මෙහෙම බිඳුවට වෙනකම් බෙදුවා. මේ මෙතන යට ඉඳන් ලියාන යන්න උඩට. හරි. 1 බිඳුව 1 1 1 1 බිඳුව 1 1 1 පාදයේ 2 දෙකේ පාදයට. තේරුණාද? හරි නේද? හරි. මෙන්න මෙයා දැන් තියෙන දිව්‍ය සංඛ්‍යාවක් විදියට මේක තමයි උත්තරේ. 47 දිව්‍ය සංඛ්‍යාව මෙයා. දැන් මම එයාව අපි බලමු මෙයාව දැන් මේ දශමයේ සංඛ්‍යාවක් කරමු. දිව්‍ය සංඛ්‍යාව දශමයේ සංඛ්‍යාවක් කරමු. ඒක කරන්නේ මේ 1.1 1 1 කොහොම 3 3 ගෑනි වල හරි කඩාගන්න ලේසියින් උතකට බලා ගන්නකො. මෙන්න මෙයා මුලින්ම ඉන්නේ කවුද? 2 බිඳුව වෙනි බලය. දෙවෙනි කෙනා 2 පළවෙනි බලය. තුන්වෙනි කෙනා 2 තුන්වෙනි බලය. හතරවෙනි කෙනා 2 හතරවෙනි බලය. පස්වෙනි කෙනා 2 පහේ. 6 වෙනි කෙනා 2 හයවෙනි. 1 2 3 4 5 6. හරි. බිඳුව 1 මෙතන 2 2 දෙවෙනි බලය, 2 තුන්වෙනි බලය, 2 හතරවෙනි බලය, 2 පස්වෙනි බලය. තේරුණාද? දැන් මෙන්න මේ එක තියෙන්නේ. ඒවා ටික විතරක් එකතු කරන්න. බිඳුව තියෙන ඒවා ගන්න එපා. මේ එක තියෙන්නේ. ඒවා ටික විතරක් එකතු කරන්න. හරිද? ඇයි මේ බලා ගන්නකො 2 5
එකතු කිරීම මෙතන දෙකේ තුන්වෙනි බලය එකතු කිරීම දෙකේ දෙවෙනි බලය දෙකේ පළවෙනි බලය එකතු කිරීම දෙකේ බිඳුවෙනි බලය. ඔය ටික එකතු කරලා උත්තරේ දාන්න. දෙකේ පස්වෙනි බලය කියන්නේ කීය 32යි. දෙකේ තුන්වෙනි බලය කියන්නේ 8යි. දෙකේ දෙවෙනි බලය කියන්නේ 4යි. දෙකේ පළවෙනි බලය කියන්නේ 2යි. දෙකේ බිඳුවෙනි බලය කියන්නේ 1යි. 32යි 8යි 40යි 40යි 4යි 44යි 44යි 2යි 46යි 46යි 1යි 47යි යන්න. දශමයේ සංඛ්‍යාව 47 47නේ තේරුණානේ. මේක මේ දෙකේ බිඳුවෙනි බලේ ඉඳන් ලියාගෙන යන්න. ඊට පස්සේ එක තියෙන ඒවා ටික විතර එකතු කරන්න. එච්චරයි. මේ උත්තරෙන්නේ මේක හරි. 1.1 1 හරි. ඒකත් හරි. ඊට පස්සේ පස්වෙනි ගාන 5. එකක් නේ අඹ ගොඩක ගෙඩි 300ක් ඇත. අඹ ගොඩක ගෙඩි 300ක් ඇත. එයින් 5න් 3ක් ඉදී ඇත. ඉදී ඇති අඹ ගෙඩි ගන්න කියලා. පස්වෙනි ගාන 5. හරි. බලා ගන්නකො අඹ ගොඩක ගෙඩි 300ක් තියෙනවා. අඹ ගොඩක් තියෙනවා. එයාගේ ගෙඩි 300ක් තියෙනවා. අඹ ගෙඩි කොච්චරක් තියෙනවද? 300ක්. හරිද? ඒ 300ක් ඇත. එන එයින් 5න් 3ක් ඉදිරියට. ඉදී ඇති අඹ ගන්න කොහොමද ගන්න? ඉදී ඇති අඹ ගන්න. කියනවා මෙයාලා මෙන්න මේ 300න් කොච්චරක්ද ඉදිරියට තියෙන්නේ? 5න් 3ක්. 300න් 5න් 3ක් තමයි ඉදිරියට තියෙන්නේ. ඉදී ඇති අඹ ගෙඩි ගන්න තමයි යන්නේ. 300න් 5න් 3යි ඉදිරියට තියෙන්නේ. එහෙනම් n කියන එක මොකක්ද අපි දාගන්නේ? ගුණ කිරීම 5න් 3. මේ හරස් ගුණ දෙකෙන් කපන්න. 5ට 5 1යි 300ට 5 6යි. 6 වරක් 3 කීයද? 10. sorry 300ට 6 60යි. හරි. 60 3ක් 180යි. හරිනේ ළමයි. ඔව් 30ට 6යි. හරි. 60 3 කියන්නේ 180යි. එන ඉදී ඇතිම ගන්න කීයද? 180යි. x අගය හොයන්න කියලා තියෙනවා. x ගේ අගය හොයන්න කියලා තියෙනවා. හරි. x ගේ අගය හොයන්න කියලා තියෙනවා. x ගේ අගය හොයන්න කියලා තියෙනවා. මේකේ දීලා තියෙනවා මෙයා 65යි. මෙයා 40යි. x තමයි හොයන්න තියෙන්නේ. මේ සරල රේඛාවක් තියෙන මේ තුන එකතු වෙලා සරල රේඛීය කෝණයක් හැදිලා තියෙන්නේ. කීයද? 180යි. එහෙනම් 180 සමාන වෙන්නේ කීයද? මෙන්න මේ කෝණ තුනේ එකතු වෙන මේ සරල රේඛාව. මේ සරල රේඛීය කෝණයක් මෙතන තියෙන්නේ. කීයද? 65 ධන x ධන 40 සමාන 180යි. හරි. කියන්නේ 180 දැන් x තනි කරගන්න ඕනේ. 65යි 40යි කීයද? 105යි. ධන x. හරි. x තනි කරගන්න ඕනේ. එහෙනම් මොකද කරන්නේ? මේ පැත්තේ 105ක් තියෙනවනේ. මෙයාව මේ පැත්තේ මෙයාව අයින් වෙන්න නම් 105ක් අඩු කරන්න මේ පැත්තේ. මේ 105 කියන බිඳුවයි. එහෙනම් මේ පැත්ත ඒකම කරන්න ඕනේ. සමීකරණය දෙපැත්තේ පද සමානයි. සමානලගන දෙපැත්තේ පද සමානයි. එහෙනම් මේ පැත්තේ 105ක් අඩු කරන්න ඕනේ. 180 105ක් අඩු වුණාම කීයද? 75යි. සමානයි x. එන x කියන අංශක 75යි. හරි. x කියන්නේ අංශක 75යි. එයත් හරි. 7 වෙනි එක. ABCD සුදුගෝලාශ්‍රයේ පරිමිතිය VGA ප්‍රකාශනයකින් දක්වන්න. VGA ප්‍රකාශනයකින් තමයි දක්වන්න කියන්නේ. VGA ප්‍රකාශනය කියන්නේ අඥාත පද තියෙන මොකක් හරි ප්‍රකාශනයක්. හරි. B C A D A B C D කියලා තියෙනවා.
මෙයාගේ දිග දීලා තියෙනවා x ධන 3. පළල x ධන 2. පරිමිතිය බීජීය ප්‍රකාශනයකින් දක්වන්නේ කියලා තියෙන්නේ. පරිමිතිය කියන්නේ මෙන්න මේ වටේ දිගනේ. හරි. බලන්නකො මේ x ධන 3යි නම් මෙයාත් x ධන 3යි. මෙයා x ධන 2යි නම් මෙයාත් x ධන 2යි. හරි. මෙයා x ධන 3යි. මෙයා x ධන 2යි. ඔය ටික එකතු කරන්න තියෙන්නේ. හරි. පරිමිතිය සමානයි x ධන 3. x ධන 3 ඒවා කීයක් තියෙනවද? දෙකක්. හරි. එහෙම දාන්න පුළුවන් නැත්නම් කවන්නේ මම එකතු කිරීම දාගෙන යන්නකො x ධන 3 එකතු කිරීම x ධන 2 එකතු කිරීම x ධන 3 එකතු කිරීම x ධන 2. හරි. මෙතන අවුලන්නේ ඔක්කොම දරනේ හින්දා වරහන් මේ අවුලක් නැහැ වරහන් අය වුණාම මෙහෙමමයි එන්නේ. කියන්නේ x පද කීයද? 1යි 2යි 3යි 4යි. x පද 4යි කියන්නේ 4යි x ධන 3 3 මෙතන 3යි 3යි 2යි 5යි 5යි 3යි 8යි 8යි 2යි 10යි 4යි x ධන 10 තමයි පරිමිතිය මේ බීජීය ප්‍රකාශනයක්. හරිද? බීජීය ප්‍රකාශනයේ දක්වලා තියෙන්නේ ඔබ මේක නැත්තම් මෙහෙම ගන්නත් පුළුවන්. හරි. x ධන 3 ඒවා කීයද? 2යි. x ධන 3 ඒවා 2යි. එකතු කිරීම x ධන 2 ඒවා කීයද? 2යි. හරි. x ධන 3 නේ. දෙකෙන් මේ එළියේ තියෙන දෙකෙන් මේ ඇතුලේ තියෙන පද ඔක්කොම ගුණ කරන්න ඕනේ. හරි. දෙකෙන් x ගුණ කරපුවම 2යි x. ආපහු දෙකෙන් මේ ඇතුලේ තියෙන 3 ගුණ කරපුවම ධනනේ ධන 6යි. 3 වරක් 2 6යි. තේරුණාද? ඊට පස්සේ මෙතන මේ දෙකෙන් x ගුණ කරන්න කීයද? 2 ගුණ කිරීම x 2යි x. ධන මෙතන ධනනේ 2 ගුණ කිරීම 2 කීයද? 4යි. 2යි x 4යි x 6 ධන 4 කියන්නේ 10යි. 4යි x ධන 10යි ඒකට උත්තරේ. හරි. මේ ඒකත් හරි. ඊට පස්සේ අවසානයේ ගාන ළමයි බලන්නකො. අවසාන ගාන තියෙනවා භාග සංඛ්‍යා දෙක සුළු කරන්න තියෙන්නේ මාරම ලේසි ඒක. හරි. 8 වෙනි ගානනේ. ඔව් 8 9 බෙදීම 28 එකතු කිරීම 3 බෙදීම 14 කියලා තියෙනවා ළමයි. 9 බෙදීම 28 එකතු කිරීම 3 බෙදීම 14. හරි. බලන්න භාග සංඛ්‍යා එකතු කරද්දී හරයන් සමාන කරගන්න ඕනේ නේද? භාග සංඛ්‍යා එකතු කරද්දී මොකද කරන්නේ? පොදු හරයක් ගන්න ඕනේ. හරයන් සමාන කරගන්න ඕනේ. අඩු කරද්දිත් ඒකමයි. හරි. අන්න මේ දෙකේ මොකද්ද පොදු හරය විදියට ගන්න ඕනේ අපි. බලන්නකො මං කිව්වා භාග සංඛ්‍යා තියෙන ඒ වගේ විශාලම හරය ගන්න 28නේ. හරි. අනිත් හරයන්ගේ ගුණාකාරයක් වෙනවද කියලා බලන්න 28. 14 ගුණාකාරයක් වෙනවද? 14 වරක් 2 28. අන්න එහෙනම් පොදු හරය විදියට අපිට ගන්න වෙන්නේ 28. 28 තමයි පොදු හරය. මෙතන 28යි 9 ඒක වෙනස් වෙන්නේ නැහැ ධන. 14 කීයෙන් ගුණ වුණාම 28 වෙන දෙකෙන්. තුනත් එහෙනම් දෙකෙන් ගුණ වෙන්න ඕනේ. හරි. යට මොකෙන් හරි වුණොත් උඩත් දෙකෙන්ම ඒකෙන්ම ගුණ වෙන්න ඕනේ. නැත්නම් වෙනස් වෙනවා භාග සංඛ්‍යාව. මෙතනින් මේ අපි තුල්ලේ භාගයන් හදාගන්නේ. මෙතන නම් 28යි 3 වරක් 2 6යි. හරි 3 වරක් 2 6යි. අන්න හරි දැන් දෙකේ මොනවද හරයන් සමානයි. එහෙනම් තියෙන්නේ ලවයන් ටික මොකද කරන්නේ? හරයන් සමානයි. ලවයන් ටික එකතු කරන්නේ. 9යි 15යි. 15 බෙදීම 28යි. ඕක තමයි උත්තරේ. හරි 28න් 15යි. මේ හරි ළමයි එහෙනම් මේ 9 වසරේ රිමයින්ඩර්ස් දෙකේ සාකච්ඡාව ඔච්චරයිද? නැහැ. බලා ගන්නකො. එහා පැත්තේ තියෙනවා. 9 වෙනි ප්‍රශ්නේ බලන්න. අන්න සංඛ්‍යාවට ආශ්‍රිත ගානක් තියෙන්නේ. හරි. කියව ගන්නකො. තියෙනවා පාසල් නිවාසාන්තර ක්‍රීඩා සරඹ සංදර්ශනයක පළමු පේළියේ සිසුන් 5ක්. පාසලේ තියෙනවනේ හවුස්මේට් ඒකේ තියෙන ඩ්‍රිල් එකේ සරඹ සංදර්ශනේ කියනවා පළමු පේළියේ සිසුන් කීයද? එක පේළියේ ළමයි කීයද? 5යි. හරි ළමයි 5යි. ඊට පස්සේ දෙවෙනි පේළියේ දෙක පේළියේ ළමයි කීයද? 8යි. තුන්වෙනි පේළියේ ළමයි 11යි. 11ක් ඉන්නවලු. හරිද? 11ක්ද වන ආකාරයේ සිසුන් පේළි 18කට පෙළගස්වා තිබුණි.
මේ 4 වෙනි හා 5 වෙනි පේළියේ සිටින ශිෂ්‍ය සංඛ්‍යාව වෙන වෙනම හොයන්න කියලා තියෙනවා. අන්න හරි. 4යි 5යි ඉන්න ශිෂ්‍ය සංඛ්‍යාව වෙන වෙනම හොයන්න. හරි. ඊට පස්සේ දෙවෙනි එකේ තියෙනවා සාධාරණ පදයක් ගන්න. හරිද? දැන් පළවෙනි පේළියේ ඊයද 5යි, දෙවෙනි පේළියේ 8යි, තුන්වෙනි පේළියේ 11යි. අපෙන් අහන්නේ 4 වෙනි පේළියේ 5 වෙනි පේළියේ ඉන්න ළමයි ගන්නනේ. මං කිව්වා රෝමිනකන් එක බලන්නකෝ. මේක ලියාගත්තා. හරි සංඛ්‍යා රටාවක් තියෙනවා. මේ සංඛ්‍යා රටාවක් කියන්නේ අය පොදු අන්තරය මුලින් බලමු. පොදු අන්තරය කීයද? මේ අනුයාද පද දෙකක් අතර වෙනස 8න් 5ක් අඩු කරන්න පොදු අන්තරය නෝ 3යි. පොදු අන්තරය කීයද? 8න් 5ක් අඩු කරන්න. 8 අඩු කිරීම 5 නැත්තම් 11යි 8යි ගත්තොත් 11න් 8ක් අඩු කරන්න කීයද? 3යි. පොදු අන්තරය 3යි. මේ බලන්නකො. පළවෙනි පේළියේ 5යි. ඊට පස්සේ දෙවෙනි පේළියේද 5ද 3ක් එකතු වෙලා 8යි. 8ට 3ක් එකතු වෙලා 11යි. එහෙනම් ඊළඟ පදේ 11ට 3ක් එකතු වෙලා කීයද? 4 වෙනි පදේ 14යි. ඊට පස්සේ 11 14ට 3ක් එකතු වෙලා 17යි. හරි නේද? හරි. n වෙනි පේළියේ සිටින සිසුන් ගණන සඳහා සාධාරණ පදයේ tn සොයන්න. හරිනේ. n වෙනි පේළියේ සිටින සිසුන් ගණන සඳහා. හරි. n වෙනි පේළියේ සිටින සිසුන් ගණන සඳහා කියන්නේ මොකක්ද? සාධාරණ පදේ තමයි හොයන්නේ tn. මේ බලා ගන්න දෙවෙනි එක සාධාරණ පදේ හොයන්නේ කොහොමද ළමයි? මෙතන කරන්නම්ම. දැන් සංඛ්‍යා 5 8 11 ඔහොම තමයි යන්නේ. ඊට පස්සේ 11 14 17 එහෙම යන්නේ. ඔහොම තමයි යන්නේ. පේළි ගානේ ඉන්න සිසුන් ගන්න සංඛ්‍යා රටාවක් විදියට තමයි යන්නේ. n වෙනි පේළියේ සිටින සිසුන් ගන්න කියන්නේ tn තමයි හොයන්න යන්නේ. තේරුණාද? කියන්නේ සාධාරණ පදේ. සාධාරණ පදේ හොයන්න නම් මුලින්ම අපි මොකද්ද කරන්න ඕනේ? පොදු අන්තරය හොයා ගන්න ඕනේ. පොදු අන්තරය අපි ගත්තා කීයද? 3යි. අනුයාද පද දෙකක් අතර වෙනසනේ පොදු අන්තරය 3යි. හරි. දැන් සාධාරණ පදේ හොයන්න යන්නේ මුලින්ම අපි පළවෙනි පදේ හොයා ගන්නවා. පළමු පදේ කියන්නේ t1. ළමයි එහෙම ඕනේ ලේසි ක්‍රමයක් කියලා දුන්නා. මේ විදිහට කරන්න සාධාරණ පදේ. හරි. tn සාධාරණ පදය tn සාධාරණ පදය tn සමානයි කොහොමද? මුලින්ම පොදු අන්තරය ලියාගන්න 3. පොදු අන්තරය 3යි ගුණ කරන්න මොකෙන්ද? n වෙනි පදයෙන් 3යි එන්නේ. තේරුණාද? හරි. දැන් ඔයාලා මුලින්ම මේ පළවෙනි පදේ හදාගන්න. 3 ගුණ කිරීම පළවෙනි පදේ නම් 1. 3 ගුණ කිරීම එන්න දාන්න. ඒ පළවෙනි පදේනේ 3 ගුණ කිරීම 1 කීයද? 3යි. හැබැයි මෙතන තියෙන්නේ පළවෙනි පදේ කීයද? 5යි. එහෙනම් මෙයාට තව කීයක් එකතු වෙන්න ඕනේද? 2ක්. n 1 දාපුවම මේ n 1 දාපුවම 3 වරක් 1 3යි. හැබැයි පළවෙනි පදේ 5නේ. 2ක් එකතු වෙනවා නම් හරි. 5 හැදෙනවා. දැන් බලන්න දෙවෙනි පදේ හැදෙනවා කියොත් n 2 දාන්න. 3 ගුණ n කියන්නේ අදාළ පදේ ස්ථානේ. 3 ගුණ කිරීම 2. 6යි. 6යි 2යි 8යි. තුන්වෙනි පදේ 3 ගුණ කිරීම 3 9යි 9යි 2යි 11යි. අන්න හරි. එහෙනම් සාධාරණ පදේ මොකද්ද මෙයාගේ? tn සාධාරණ පදේ පොදු පදේ කියලා කියනවා 3යි n ධන 2යි ජෙනරල් ටර්ම් එක. හරි. ඊට පස්සේ රෝමිලක් අංක 3. මේ දෙවෙනි එක රෝමිලක් අංක 3. මේක වලට අර විදිහටත් පුළුවන්. මුලින්ම පළවෙනි පදේ හෙව්වා, දෙවෙනි පදේ හෙව්වා, තුන්වෙනි පදේ හෙව්වා. මේ කියලා දුන්න විදිහට කෙරුවා. හරි. සාධාරණ පදේ හොයන්න තියෙන වෙනස් වෙන්න නැති පදේ හිඹම දැම්මා. මේ 1 2 3 මේ පදේ එනවනේ වෙනස් වෙනවනේ. ඒකට n කියලා දැම්මෙන් වෙනි පදේ. හරි. ඒ අනුව අන්තිම පේළියේ සිටින සිසුන් ගණන සොයන්න. අන්තිම පේළියේ ඉන්න සිසුන් ගණන හොයන්න කියලා කියනවා. හරි. ලේසියිනේ. මේ පේළි කීයක් තියෙනවා කියලා කිව්වද? පේළි 18ක් තියෙනවා. එහෙනම් අවසාන පේළිය කීවෙනි පේළිය? 18 වෙනි පේළිය. හරිද? අන්තිම පේළියේ තියෙන සිසුන් ගණන ඇති සිසුන් ගණන තමයි හොයන්න යන්නේ. හරිද? අන්තිම පේළියේ ඉන්න සිසුන් ගණන. අන්තිම පේළිය කියන්නේ මේ සංඛ්‍යා රටාව ගත්තාම කීවෙනි පේළියද? 18 වෙනි පේළිය. පේළි 18ක් තියෙනවා. 18 වෙනි පේළියේ ඉන්න සිසුන් ගණන තමයි අහන්නේ. එහෙනම් එන්න කීයක් දාන්නේ?
එන්න 18 දාන්න ඕනේ. තේරුණාද? ඔව් 18 වෙනි පේළිය ඉන්න ගානනේ හොයන්නේ. තේරුණාද? tn සමානයි අපි දන්නවා 3n ධන 2යි සාධාරණ පදේ. එන්න 18 දාපුවම t 18 මේ 18 වෙනි පදේ 18 වෙනි පේළිය මේ 5 කියන්නේ පළවෙනි පේළිය. 8 කියන්නේ මෙතන දෙවෙනි පේළිය. තේරුණාද? එහෙනම් 18 t 18 කියන්නේ 18 වෙනි පේළිය. තේරුණා? t 1 කියන්නේ පළවෙනි පේළිය, t 2 කියන්නේ දෙවෙනි පේළිය. එහෙම යන්නේ. t 18 කියන්නේ 18 වෙනි පේළිය. එන අවසාන පේළිය ඉන්න ගාන යන්නේ 3යි. ගුණ කිරීමෙන් කියන්නේ 18යි. 3 ගුණ කිරීම 18 ධන 2. හරි. බලන්න 3 වරක් 18 කියනවා 30යි 30යි 24යි 54. හරි. 54 දෙකක් කියනවා 56යි. හරි. එහෙනම් t 18 වෙනි පදේ කීයද? 56යි. 18 වෙනි පදයගේ 56 මෙහෙම ගිහිල්ලා 18 වෙනි තියෙන අවසාන පිට තියෙන පදේ 56යි. එහෙම 56ද? එම නිසා සිසුන් ගණන කීයද? 56යි. අන්තිම පේළියේ ඉන්න සිසුන් ගණන 56යි. සිසුන් 35ක් සිටින්නේ මුල සිට කීවෙනි පේළියද කියලා අහනවා. දැන් අහනවා ළමයි 35ක් ඉන්නේ කීවෙනි පේළියද? මුලින් ඉඳන් කීවෙනි පේළියද කියලා අහනවා. පළවෙනි පේළිය ළමයි 5යි, 18 වෙනි පේළිය 8 වෙනි දෙවෙනි පේළිය ළමයි 8යි, තුන්වෙනි පේළිය 11යි. ඊට පස්සේ මෙතන මේ කීයද අපි ගත්තේ? 18 කීයද? 18 වෙනි පේළිය 56යි. හරිද? අහනවා සිසුන් 35ක් සිටින්නේ. මේ හරියගයක් තියෙනවා 35 කියලා. ඕක කීවෙනියට තියෙන්නේ කියලා තමයි අහන්නේ. කීවෙනියට තියෙන්නේ කියලා තමයි අහන්නේ. ඔය පේළිය කීවෙනි පේළියද කියලා අහන්නේ මුලින්ම. පළවෙනි පේළිය, දෙවෙනි පේළිය, තුන්වෙනි පේළිය, හතරවෙනි පේළිය. මෙයා ගන්න දැන් අපි දන්නේ නැහැ කීයටද ඉන්නේ කියලා. එහෙනම් යාව ගන්න n වෙනි පේළියේ ඉන්නවා කියලා තමයි. හරිද? n වෙනි පේළියේ n කියන ස්ථානේ ඉන්නවා කියලා ගන්න ඕනේ. එහෙනම් tn සමානයි කීයටද? 35ට සමානයි. n වෙනි පදේ 35 කියලා ගන්නවා. අපි දන්නේ නැහැ මේ පදේ තියෙන කීයද කියලා. දැන් අපි තියෙන ස්ථානේ n තමයි හොයන්නේ. n වල දන්නවා tn කියන්නේ කීය? 3n ධන 2යි. සමානයි 35. මුලින්ම 2 අයින් කරගන්න නම් මොකද්ද කරන්න ඕනේ අපි? මේ පැත්තට ඍණ 2ක් දාගත්තා නම් හරි. 2 බිඳුව. එහෙනම් 35යි. මේකේ සමාන ලකුණු දෙපැත්තේ පද සමානින්ද මේ පැත්තට මොනවා හරි වම් පැත්තට මොනවා හරි ගිරොත් දකුණටත් ඒකම කරන්න ඕනේ. එහෙනම් 35 අඩු කිරීම 2යි ළමයි. මෙතන එනවා 2ට 2 කැවිනවම 3n. 3n සමානයි 35 අඩු කිරීම 2 කියන්නේ 33යි. 35න් 2 33යි. n කියන්නේ කීයද? මෙන්න මෙයා 3ෙන් බෙදන්න ඕනේ. n සමානයි 33 3 1යි 3 3 1යි. n සමානයි 11යි. ඕක තමයි උත්තරේ. හරිද? එම නිසා සිසුන් 35ක් සිටින්නේ 11 වන පේළියේ වේ. 11 වෙනි පේළියේ වේ. හරි. ඒ ගානත් හරි. 9 වෙනි ගානත් හරි. ඊට පස්සේ 10. 10 නම් මම පන්තියෙනුත් හදුවම මතක හැටියට. බලන්නකො ඒකත් ඉක්මනට කරගෙන යන්කො. 10 වෙනි ගාන. පාසල් ශ්‍රමදානයකට සහභාගී වූ සිසුන්ගෙන් 5න් 2ක් ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීමට යෙදුණි. හරි. ශ්‍රමදානයක්. එයාලගෙන් 5න් 2ක් මොකද කරන්නේ? ක්‍රීඩා පිටිය පවිත්‍රනවා. එහෙනම් ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීමට කොච්චරද? මුළු සිසුන්ගෙන් 5න් 2ක්. මුළු සිසුන් ගණන 5යි නම් ඒකෙන් 2ක් මොනවටද? ක්‍රීඩා පිටියට. තේරුණාද? හරි. ඊට පස්සේ කියනවා ඉතිරි ළමුන්ගෙන් 4න් 3ක් ගොඩනැගිලි වටපිටාව පවිත්‍ර කිරීමට යෙදිනවා. ඉතිරි අය දැන් 5න් 2ක් නේ. එහෙනම් ගොඩනැගිලි වටපිටාව පවිත්‍ර කිරීමට කොච්චරයි යොදවද? ගොඩනැගිලි වටපිටාව සුද්ධ කිරීමට පවිත්‍ර කිරීමට හරි. ගොඩනැගිලි
වටපිටාව පවිත්‍ර කිරීමට කොච්චරක්ද කියන්නේ? ඉතිරි ළමුන්ගෙන් 4/3ක්. අන්න. එතන ඉතිරි කීයද? 5/2ක්. මුළු සිසුන්ගෙන් 5/2ක්. මේ ක්‍රීඩා පිටිය සුද්ධ කරන්න අරන් ඊට පස්සේ ගොඩනැගිලි වටපිටාව පවිත්‍ර කරන් මෙන්න මේ 5/2 නෙමෙයි. යාලා ඉතුරු ටික. ඉතුරු ටික කියන 5/2යිනේ. මුළු එක 5/5යි. ඔගෙන් 5/2ක් අඩු කරන්න කීයද? මේ 5/5 3යි. 5/3ක්. 5/3ෙන් කොච්චරද ඉතිරියෙන්? 4/3ක්. ඉතිරියෙන් 4/3ක්. ගොඩනැගිලි වටපිටාව පවිත්‍ර කිරීමට යෙදවිය. ඉතිරි සිසුන් පාසලේ ඩෙස්පුටුවල තීන්ත ආලේප කරනවා. ඉතිරි සිසුන් තමයි තීන්ත ආලේපනීය. තීන්ත ආලේපනයට ඉතිරි සිසුන්නේ. හරි. තීන්ත ආලේපනයේ නම් කොච්චරද? ඉතිරි සිසුන් කියනවා මේ ඉතිරියයි නෙමෙයි. මෙතන එනවනේ උත්තරය. ඒ එන උත්තරයෙන් හරි ඉතිරි කොටස තමයි මොකද්ද? තීන්ත ආලේපනයට යොදා දෙන සිසුන් සංඛ්‍යාව. හරි නේද? එහෙම නැත්නම් මෙහෙම හදන්නත් පුළුවන්. මුළු සංඛ්‍යාව කීයද? එකයි. මුළු සංඛ්‍යාව එකයි කියලා ගන්න. තේරුණාද? එකයිනේ කියන්නේ. ඇත්තටම ගත්තොත් කීයද? 5/5යි. තේරුණාද? මුළු සංඛ්‍යාව අපි හැම වෙලාවෙම කමන්නේ එකයි කියලා ගන්න. භාගෙන් තියෙන මුළු එක එකයි. ඕකෙන් අඩු කරන්න ඕනේ මොකද්ද? ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීමට හේතුව තමයි ගන්න. හරිද? මුළු සිසුන්ගෙන් 5/2ක්. ඊට පස්සේ 5/2ක්. ඔය සිසුන් ගණනයි ඊට පස්සේ ඒකට එක මේ සිසුන් ගණන ඊට ගොඩනැගිලි වටපිටාව පවිත්‍ර කිරීමට කියන්නේ සිසුන් ගණනක් මෙතන. ඒ සිසුන් ගණන එකතු කරලා එකෙන් මේ ඔක්කොම ටික අඩු කරවලා එන්නේ මොකද්ද? මෙන්න මේ තීන්ත ආලේපනයේම ළමයි ගන්න. තේරුණාද? හරි. ඒක එහෙම හොයන්නේ. බලන්නකෝ ප්‍රශ්න ටික. ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීමට සිසුන් යෙදුව පසු ඉතිරි වූ මුළු පිරිසෙන් කවර භාගයක්ද කියලා අහනවා. ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීමට සිසුන් යෙදුව පසු ඉතිරි වූ මුළු පිරිස අන්න. ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීම මුළු සිසුන්ගෙන් 5/2ක් මේවා කරුවානේ. එහෙනම් ඉතිරි වෙච්ච කොටස මේ රෝම ඉලක්කාංක 1 බලා ගන්නකො. කියනවා ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීමට සිසුන් යෙදුව පසු මේ මුළු සිසුන්ගෙන් 5/2ක් ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීමට යෙදුවලු. ඉතිරි වූ පිරිස මුළු පිරිසෙන් කවර භාගයක්ද කියලා අහන්න. ළමයි. දැන් මෙතන ඔක්කොම ළමයි 5ක් හිටියොත් ක්‍රීඩා පිටිය සුද්ධ කිරීම ළමයි 2යි යන්නේ. එහෙනම් ඉතුරු පිරිස කියන්නේ 5/3යි. ඒක හොයන්න මෙහෙම මේ සම්පූර්ණ ළමයි ප්‍රමාණය 1යි කියලා ගන්න ඕනේ. 1 ඍණ 5/2. තේරුණාද? නැත්තම් ඔයාලට ගන්න ඕනේ ඉතින් 5නේ තියෙන්නේ. සම්පූර්ණ ළමයි ප්‍රමාණය 5/5. එහෙම ගන්නත් පුළුවන්. ඒ කියන්නේ 1යිනේ. තේරුණාද? හරි. මෙතන කීයද? මම මේ 1 කියලාම ගන්නම්. මොතනට ලේසියිනේ. හරි. 1 අඩු කිරීම සම්පූර්ණ ප්‍රමාණයෙන් 5/2ක් අඩු වෙනවා කීයද? 1 මේ මෙතන තියෙන 1 බෙදීම 1නේ. හරි. පොදු හරය ගන්න ඕනේ 5යි. එතන මේ 5/5 අඩු කිරීම 5/2 එකපාර මේක දාන්නත් පුළුවන්. උත්තරේ කීයද එන්නේ? 5/2 ගියව 3යි. පොදු හරය ගන්නවා 5/3යි. එහෙනම් ක්‍රීඩා පිටියේ පවිත්‍ර කිරීම සිසුන් යෙදුව පසු ඉතිරි වූ පිරිස මුළු පිරිසෙන් කවර භාගයක්ද? 5/3ක්. පාසල් ගොඩනැගිලි වටපිටාව පිරිසිදු කිරීමට යෙදුව මුළු පිරිස පාසල් ගොඩනැගිලි වටපිටාව තියෙනවනේ. ඔව්. වටපිටාව පිරිසිදු කිරීමට යෙදුව පිරිස මුළු පිරිසෙන් කවර භාගයක්ද? හරිනේ ළමයි. මේකේ 5/3 කියන්නේ මුළු පිරිසෙන් ඉතිරි වෙච්ච ප්‍රමාණය නෙමෙයි ඉතිරි වෙච්ච ප්‍රමාණය. එහෙනම් එයාව තව මොකකින් හරි ගුණ කෙරුවොත් අනිවාර්යයෙන් මෙතනත් එන උත්තරේ මොකෙන් දෙන්නේ? මුළු පිරිසෙන් කොච්චරක්ද කියලා. මේ 5 කියන්නේ මුළු පිරිසනේ. තේරුණාද? ඔව්. මේ දෙවෙනි එක බලන්න උතකට අහනවා මුළු පිරිසෙන් කවර භාගයක්ද ගොඩනැගිලි වටපිටාව සුද්ධ කිරීමට යොදාගත්තේ? හරිද? ඒක හොයන්නේ 5/3න් 4/3ක් ඉතිරියෙන් 4/3ක් නේ ගත්තේ. මේක නෝ කොහමද? 5/3 ගුණ කිරීම 4/3. තේරුණාද කීයද? මේ
මොකවත් කැපෙන්නේ නැහැ. 5 වරක් 4 20යි. හරයයි ගුණ කරන 9 3 වරක් 3 9. 20න් 9. තේරුණාද? හරි. දැන් මුළු පිරිස කීයද? දැන් මේකේ තියෙන මුළු පිරිස 20ක් විදියට නම් මෙතන තියෙන මුළු පිරිස 5ක් විදියට. එහෙම වෙනස් වෙනවා. භාග සංඛ්‍යා. හරි. මෙයාව තුන අපිට 20න් ලියන්න පුළුවන් තුල්ලේ භාගය හැටියට 4න් ගුණ කරනවා හරි. ක්‍රීඩා පිටිය ගොඩනැගිලි වටපිටාව පවිත්‍ර කිරීමට යෙද වූ පිරිස මුළු පිරිසෙන් කවර භාගයක් දන්න. ක්‍රීඩා පිටිය ගොඩනැගිලි වටපිටාව පවිත්‍රන්න. මෙන්න මෙයාගේ එකතු අහන්න. තේරුණාද? මෙයා තියෙනවා ක්‍රීඩා පිටියට ඊට පස්සේ වටපිටාව පවිත්‍ර කිරීමට මෙච්චරයි. තේරුණාද? 20න් 9යි 5න් 3යි. අහන්නේ මොකද්ද? දැන් අහන්නේ මෙන්න මේ දෙකට ක්‍රීඩා පිටියටයි ගොඩනැගිලි වටපිටාවයි සුද්ධ කිරීමට යෙදවූ මුළු පිරිස කොච්චරද කියලා අහන්නේ. කොච්චර භාගයක්ද කියලා නේද? ඔව්. මේ භාගයක් හැටියට තමයි තියන්න ඕනේ අපිට ගානක් දීලා නැහැනේ. මෙයා 5න් 3යි. හරි. ඒ ගොඩනැගිලි මොනවාද? මේ ක්‍රීඩා පිටිය පවිත්‍ර කිරීමට මෙච්චරයි 5න් 3යි. එයාට එකතු කරන්න ඕනේ මොකද්ද? එයාට එකතු කරන්න ඕනේ මොකද්ද? මෙයාව මේ මොකද්ද? ගොඩනැගිලි වටපිටාව පවිත්‍ර කිරීමට යෙදී ගොඩනැගිලි වටපිටාව පවිත්‍ර කිරීමට යෙද වූ ගාන කීයද? 20න් 9යි. තේරුණාද? මෙතන 5න් 3යි මෙතන 20න් 9යි. මේ දෙන්නා මේ 5න් 3 කියන්නේ මුළු පිරිසෙන්. හරිද? සෝරි මෙතන 5න් 3 නෙමෙයි 5න් 2යි ළමයි. හරි. මේ කියන්නේ පාසල් ශ්‍රමදානයේ සහභාගී විසින් 5න් 2ක් ක්‍රීඩා පිටියට. ක්‍රීඩා පිටියට 5න් 2යි. ඊට පස්සේ මෙතන තියෙන ගොඩනැගිලි වටපිටාව සුද්ධ කිරීම කීයද? 20න් 9. මේ දෙකම තියෙන්නේ මොනවද? මුළු පිරිසෙන්. මේ මුළු පිරිසෙන් 5න් 2ක්. මෙතනත් මුළු පිරිසෙන් 20න් 9ක්. තේරුණාද? එතකොට මුළු පිරිස 5යි නම් මේ ක්‍රීඩා පිටිය සුද්ධ කිරීම දෙන්න. මුළු පිරිස 20යි නම් හරිද? මොකක්ද මේ ගොඩනැගිලි වටපිටාව සුද්ධ කිරීමට 9. තේරුණාද? හරි. එහෙනම් බලා ගන්නකො. දැන් මේ මුළු පිරිසෙන් තියෙන ඉන්න තමයි මේ දෙකම අපිට මේ දෙක එකතු කරන්න පුළුවන්. හරි. එහෙනම් ඔතකොට ඒ උත්තරෙත් එන්නේ මුළු පිරිසෙන් කොච්චරද කියලා බලන්නකො. පොදු හරයක් ගන්න වෙනවා නේ. 5යි 20යි තියෙන්නේ. පොදු හරේ 20. 5 4න් ගුණ 20යි 2 4න් ගුණ කරපුවා 8යි. එකතු කිරීම 9 බෙදීම 20. හරි. උත්තරේ එනවා මෙතන 20යි පොදු හරේ 8යි 9යි 17යි. 20න් 17යි. තේරුණාද? උත්තරේ මේක. 20න් 17යි. 2 වෙනි එකට. ඊට පස්සේ 4 වෙනි එක. ශ්‍රම දානයේ සහභාගී වූ මුළු ශිෂ්‍ය සංඛ්‍යාව 400ක් වූ අතර 8න් 3ක් පිරිමි ළමුන්නේ. ශ්‍රම දානයේ සහභාගී වූ ගැහැණු ළමුන් ගන්න හොයන්න. හරි. කියනවා දැන් ශ්‍රම දානයේ සහභාගී වෙලා ඉන්න මුළු ශිෂ්‍ය සංඛ්‍යාව 400ක් වූ අතර. හරි. ශ්‍රම දානයේ ඇවිල්ලා දින මුළු ගාන කියලා 400ක් වූ අතරින් 8න් 3ක් පිරිමි ළමන්නේ. එහෙනම් මේ 8න් 3ක් පිරිමි ළමන්නේ ශ්‍රම දානයේ සහභාගී වූ ගැහැණු ළමයි ගාන තමයි හොයන්න. ඔකත් ක්‍රම දෙකකට පුළුවන්. මේ ළමයි ගැහැණු ළමයි ගාන කීයද? ගැහැණු ළමුන් සංඛ්‍යාව භාගයක් ලෙස කීයද? භාගයක් ලෙස තමයි මේ ශ්‍රම දානයේ සහ මුළු ශිෂ්‍ය සංඛ්‍යාවේ 8න් 3ක් නේ පිරිමි. එහෙනම් ගැහැණු කීයද? 8න් 5යි. 8න් 3ක් පිරිමි නම් 8න් 5ක් තමයි ගැහැණු. මේ 8 බෙදීම 8 අඩු කිරීම 3 බෙදීම 8 මේ 8න් 5ක් එන්නේ. එතකොට ගැහැණු ළමුන් සංඛ්‍යාව 8න් 5යි. 8න් 5යි. ඒ 8න් 5 කවුද? 8න් 5 ගැහැණු ළමයි සංඛ්‍යාව. ඔය ගැහැණු ළමයි සංඛ්‍යාව හොයන්නේ කොහොමද? මුළු පිරිසෙන් 8න් 5. හරි. ගැහැණු ශ්‍රම දානයේ සම්බන්ධ වන ගැහැණු ළමයි සංඛ්‍යාව මුළු පිරිසෙන්. එම නිසා ගැහැණු ළමයි සංඛ්‍යාව කොහොමද දන්නේ? ගැහැණු සංඛ්‍යාව මුළු පිරිසෙන් කොච්චරද? 8න් 5ක්. මුළු පිරිස කියන්නේ කියලා මේ 400යි.
400න් n කියන්නේ ගුණ කිරීම 8න් 5. හරි. 400න් 8න් 5යි. මෙන්න මේ 400 8න් බෙදපුවම කියනම 50යි. 8 2යි 40ට 5යි 50යි. 50ව 5ක්. 250යි. ගිහා ළමයි සංඛ්‍යාව කියලාමයි 250යි. හරිද? කොහොම හදන්න පුළුවන් මේ ගිහා ළමයි සංඛ්‍යාව හොයාගත්ත භාගයක් විදියට 5න් 8න් 5යි. ඊට පස්සේ මුළු පිරිස අපි දන්නවනේ. එහෙනම් මුළු පිරිසේ 8න් 5 තමයි ගිහා ළමයි සංඛ්‍යාව. මුළු පිරිස 400යි. තේරුණාද? එහෙමත් පුළුවන්. නැත්නම් මේ දෙවෙනි ක්‍රමය බලන්නකො. අපිට දැන් උතන දීලා තිබ්බේ මේ පිරිලමුන් සංඛ්‍යාවනේ 8න් 3ක්. එහෙනම් පිරිමි සංඛ්‍යාව හොයාගන්න පුළුවන්. සංඛ්‍යාව හොයාගන්න පුළුවන් කොහොමද? මුළු පිරිසේ 8න් 3ක්නේ පිරිමි. මුළු පිරිස 400යි. 400න් 8න් 3ක් තමයි පිරිමි. හරි. එහෙනම් පිරිමි කොච්චරද? 400 ගුණ කිරීම 8න් 3. මේ 50ව 3 150යි. එහෙනම් පිරිමි සංඛ්‍යාව 150යිනේ. එහෙනම් ගැහැණු ළමයි සංඛ්‍යාව කීයද? ගැහැණු සංඛ්‍යාව කීයද? මේ මුළු පිරිස 400යි. ඒ පිරිස තුලින් ඕනේ ගැහැණුයි පිරිමි විතරනේ. එහෙනම් මෙතන පිරිමි 150. එහෙනම් ඊටු කට්ටිය ගැහැණු 400 150 කියම ඒ 250යි. හරි නේද? උත්තරේ ළමයි උත්තරේ 250. මේ හරි රිමයින්ඩර්ස් දෙකේ සාකච්ඡාවත් ඉවරයි.